රියාද් වල තියෙන ලස්සනම ලස්සන ගඟකට අපි යන්නයි හදන්නේ බාබිකියු එකක් දාන්න. හරිද? මේ අපි ඇවිල්ලා ඉන්නේ මස් ගන්න බාබිකියු එකට. මේ අපි ලෑම්බ් පටන් ගත්තේ. මේ ඉන්නේ මගේ යාළුවෙක්. අපි ලෑම්බ් ටික හදලා දෙනකම් මේ බලාගෙන ඉන්නවා. ඔන්න අපේ ගමන ගිහිල්ලා ආවා. මේ තමයි ගඟ. හරිද? මේක ගඟක් කිව්වට ඇත්තටම ලොකු ලේක් එකක් වගේ. මේකේ ගොඩක් කට්ටිය එනවා බාබිකියු දාන්න. දැන් මේ අපි ඇවිල්ලා අපේ බඩු ටික එහෙම සෙටප් කරගන්න කලින් අපි හොඳ තැනක් අල්ලගත්තා. ඇවිල්ලා ඉක්මනට. මේ අස්සයොත් ඉන්නවා. හරිද? අපි දැන් බඩු ටික එහෙම ලෑස්ති කරගෙන කලින්ම මේ ගොඩක් බඩු ටික ලෑස්ති කරගෙන තමයි ආවේ. එතකොට මෙතන තියෙන්නේ බාබිකියු කරන එක විතරයි. ඔය තියෙන්නේ මගේ ග්‍රිල් එක. අපි ඔය ග්‍රිල් එකේ බඩු ටික ලෑස්ති කරලා චාකෝල් එහෙම රත් කරලා දැන් බාබිකියු එක දාන්න තමයි රෙඩි වෙලා ඉන්නේ.